ගණපත පරිවාරම් චාරුකේයූරහාරම් ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ දාරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන්, හුරුවත් නොහුරු කර වැන්දෙන්, නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නමෝ පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේක ආලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටි සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා. ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට නැණ නුවණ දෙමින් සකල ආශ්චර්යයත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්වය කාර්ය සිද්ධිය සලසමින් අන වින කොඩි වින අංගම් පිලි සූනියම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್ವංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑවී නම් ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යාලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාදමූලයේ වැඳ වැටි පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන ධාන්‍යයෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැණ නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬෝ වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයුබෝ වේවා. ගණපත පරිවාරම් චාරුකේයූරහාරම් ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ දාරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන්, හුරුවත් නොහුරු කර වැන්දෙන්, නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නමෝ පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටි සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා. ඔබ ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට නැණ නුවණ දෙමින් සකල ආශ්චර්යයත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්ව කාර්ය සිද්ධිය සලසමින් අනවින කොඩිවින අංගම් පිලි සූනියම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್ವංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑ වී නම්. ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යාලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාද මූලයේ වැඳ වැටී පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන ධාන්‍යයෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැණ නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬු වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයු බෝ වේවා. ගණපත පරිවාරම් චාරුකේයූර ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ ଦାරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන් හුරුවත් නොහුරු කර වැන්දෙන් නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නමෝ පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේක ආලෝක කරමින් දස දිගට කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගට කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටී සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා. ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට නැණ නුවණ දෙමින් සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්ව කාර්ය සිද්ධිය සලසමින් අනවින කොඩිවින අංගම් පිලි සූනියම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್වංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑ වී නම්. ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යාලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාද මූලයේ වැඳ වැටී පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන ධාන්‍යයෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැණ නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬු වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයු බෝ වේවා.. ගණපත පරිවාරම් චාරුකේයූර ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ දාරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන්, හුරුවත් නොහුරු කර වැන්දෙන්, නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නමෝ පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේක ආලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටි සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා. ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට නැණ නුවණ දෙමින් සකල ආශ්චර්යයත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍රාදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්ව කාර්ය සිද්ධිය සලසමින් අණ වින කොඩි වින අංගම් පිලි සූනියම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್ವංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑවී නම් ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යාලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාදමූලයේ වැඳ වැටි පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන ධාන්‍යයෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැණ නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬෝ වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයු බෝ වේවා. ගණපත පරිවාරම් චාරුකේයූර ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ දාරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන්, හුරුවත් නොහුරු කර වැන්දෙන්, නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නමෝ පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටි සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා.. ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට නැණ නුවණ දෙමින් සකල ආශ්චර්යයත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්ව කාර්ය සිද්ධිය සලසමින් අනවින කොඩිවින අංගම් පිලි සූනියම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್ವංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑ වී නම්. ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාද මූලයේ වැඳ වැටී පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන ධාන්‍යයෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැණ නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬෝ වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයු බෝ වේවා. ගණපත පරිවාරම් චාරුකේයූරහාරම් ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ දාරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන් හුරුවත් නොහුරු කර වැන්දෙන් නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නමෝ පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පාරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේක ආලෝක කරමින් දස දිගට කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගට කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටි සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා. ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට නැණ නුවණ දෙමින් සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්ව කාර්ය සිද්ධිය සලසමින් අනවින කොඩිවින අංගම් පිලි සූනියම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್වංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑ වී නම්. ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාද මූලයේ වැඳ වැටී පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන ධාන්‍යයෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැණ නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬෝ වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයු බෝ වේවා.. ගණපත පරිවාරම් චාරුකේයූර ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ දාරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන්, හුරුවත් නොහුරු කර වැන්දෙන්, නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නමෝ පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේක ආලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටි සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා. ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට නැණ නුවණ දෙමින් සකල ආශ්චර්යයත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍රාදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්ව කාර්ය සිද්ධිය සලසමින් අනවින කොඩිවින අංගම් පිලි සූනියම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್වංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑවී නම් ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යාලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාදමූලයේ වැඳ වැටි පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන ධාන්‍යයෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැණ නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬෝ වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයු බෝ වේවා. ගණපත පරිවාරම් චාරුකේයූර ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ දාරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන්, හුරුවත් නොහුරු කර වැන්දෙන්, නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නමෝ පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගත කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටි සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා. ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට. නෑන නුවණ දෙමින් සකල ආශ්චර්යයත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්ව කාර්ය සිද්ධිය සලසමින් අනවින කොඩිවින අංගම් පිලි ශූන්‍යම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್ವංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑවී නම් ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යාලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාද මූලයේ වැඳ වැටී පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන දානෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැන නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬෝ වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයු බෝ වේවා. ගණපත පරිවාරම් චාරුකේයූරහාරම් ගිරිධර වරසාරම් යෝගිනී චක්‍රවාරම් භව භය පරිහරම් දුක්ඛ දාරිද්‍ර දූරම් ගණපතිමභි වන්දේ චක්‍රතුණ්ඩාවතාරම්. සාදු සාදු සාදු. අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන් හුරුවත් නොහුරු කර වැන්දෙන් නොහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් වූ ගණේශ නම් නම පලක් සිත දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලය මේක ආලෝක කරමින් දස දිගට කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේ හස්ති පෝතක සුන්දර චක්‍රයකින් යුතුව මහා කරුණා මූර්තියෙන් ලොව පහළ වී හේමකූටය නම් ගිරි ශිඛරයේ පාමුල වැඩ වසන්නා වූ ඔබ වහන්සේ අති පරිශුද්ධ ශුභ්‍ර වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දස දිගට කීර්ති ධාරා පතුරවමින් වැඩ වසන්නා වූ ඔබ වහන්සේගේ දෙපා පියුම් මත බැති බර වැඳ වැටි සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් දැක දිව කනින් අසා ඔවුනට ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී වදාරන සේක්වා. ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝක වාසීනට නෑන නුවණ දෙමින් සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යයත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණේශ නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිත්ව කාර්ය සිද්ධිය සලසමින් අනවින කොඩිවින අංගම් පිලි ශූන්‍යම් ක්ෂේම බන්ධන සියලු වින දොස් විಧ್වංසනය කරමින් වස් දොස් නිවාරණය කරමින් ශාන්තිය දානය කරන බැව් සත්‍යවාදී සැබෑවී නම් ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට මලින් පහනින් රසෝපේත අත්‍යාලංකාර ආහාර පූජාවෙන් පළතුරු පූජාවෙන් උපහාර දක්වා මේ ආතුර ශ්‍රී පාත්‍රයන් විසින් ඔබේ පාදමූලයේ වැඳ වැටී පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවා දී ධන දානෙන් සශ්‍රීක කරවා දී රෝග බය අමනුෂ්‍ය බය දුර්භික්ෂ බය තුරන් කරවා දී නැන නුවණ වැඩි දියුණු කරවා දී බිළිඳු දරුවන් ආරක්ෂා කරවා දී දරු සම්පත් වර්ධනය කරවා සප්ත සම්පත්තිය පහළ කරවා දී දෙවි දෝෂ දිවි දෝෂ කටවහ අඬෝ වැඩියා දෝෂ නිවාරණය කරවා දී සකල ආශ්චර්යත් සර්ව සෞභාග්‍යත් දානය කරවා ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඳිලි බැඳ වැඳ වැටී සිටින මේ ආතුර ශ්‍රී පාත්‍රයන් ආරක්ෂා කරවා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයු බෝ වේවා..